තරිඳු පුතා. හෙලෝ. ගුවන් හමුදාව රකින්න. මේ වෙලාවේ මල් කාත් එක තියෙන දේ අන් අයටත් ආදර්ශයක්. Hey! හයි. ආයිත් තව. අද අපි කර්ෆියු මතකනේ. කර්ෆියු කාලේ තිබිච්ච පොඩි ආතල් පෝස්ට් ටිකක් කියමු. ඉතින් දැන් මතක ආවර්ජනයක් වගේ. හරි නරක කාලයක්. ඒ වුණාට ඒ කාලෙත් පොඩි ආතල් ආතල් දේවල් වුණා. අපි ඉතින් බලමු කර්ෆියු කාලේ තිබිච්ච පෝස්ට් එකක ආතල්. රූපිකාවන් සොයා මා ගියේ නෑ. යන්නත් එපා. ප්‍රියා කියලා බලන්න අත්තර උගුර ගන්නවා. සුහිය වැව ළඟ ප්‍රේම තුල්ලා සුකරි නටන්නට එන්න ඇහැව්වා. පස්වරු 6 වෙනකන් කල් දෙනවා සමිතා නටන එකක් ඉක්මනට නටන. තනි වී සිටින්නයි මා අදහස් කළේ ඔබමයි සොයා ඇවිදින් ඊ විනාශ කළේ. තරිඳු පුතා මේ වෙලාවේ හැඟීම් පාලනය කරගන්න වෙනවා. කොහොමත් ඇඳිරි නීතිය දාපු වෙලාවේ ඒ ආපු දැවිට නීතිමය ක්‍රියාමාර්ග ගන්න වෙනවා අපිට. විශාල කරදරයක් වුණා නේ මේක. තොල් පෙති විතරක් ප්‍රථම හා දුවෙන් තෙමන්න. ඒත් බෝ වෙනවා. සශිකා අම්මප කේන්ති තියෙන්නේ. ඩේලියා මලෙන් සුවඳ අර තාලේ ආවේ නෑ. ආයි ඩේලියා මලෙන් සුවඳ ගන්න සීතල රටට ඩේලියා ඩේලියා මලෙන් සුවඳ ගන්න සීතල රටට ලියලියා තියෙන දිනයට ඔබ. Oh my God! Wow! කොයි රටේ ඉඳලා ආවත් දවස් 14 නිරෝධායනය කරන්න වෙනවා කියන්නේ. කොළොම්පොරේ නුඹ ඉන්න ඉසව්වේ කිරිල්ලියෝ ඉකිලනවලු නිදැල්ලේ. සම්පූර්ණ අසත්‍යයක්. කිසිවෙකුට නිදැල්ලේ ගැවසීමට ඉඩක් නෑ. මා ඉන්නම් දුරින් ඔබ වෙතට කිසිදාක ලං නොවේ. එච්චර සීරියස් වෙන්න එපා පුතා. මේ භීෂණය අඩු වෙනකන් හිටියේ නෑ. මුළු ලොවට හොරෙන් ඔබයි මමයි සෝස කරත්තේ. මේ වෙලාවේ මල් කාත් එකේ තියෙන දේ අන් අයටත් ආදර්ශයක්. රුවක් ඇදෙනවා කවුදෝ එනවා. ඇඳිරි නීතිය වෙලාවේ ගෙවල් වලට කවුරුත් එන්නේ නෑ කපුගේ. කෙසේ කොයක් කියලා යමු සෙල්ල කතර ගම ඔබ එන්න යනවා නම්. මම බොහොම පැහැදිලිව කියන දේ කට්ටිය එකතු කරන් ට්‍රිප් යන නෙවෙයි, හෙට ඇඳිරි නීතිය ඉවත් කරන්න. නොදැක ඉන්න බෑ. නොදැක ඉන්න බෑ මට නම් මාගේ ආදරේ. වේදනාව තේරෙනවා. හැබැයි එළියට බහැලා තිබ්බොත් කකුල් දෙකක්. ખતમ. Wait a minute. Who are you? අද තනියෙන් මා හදන්නේ නෑ මා. අන්න හරි ජිහාන්, හොඳ කොල්ලා. ගෙදරට වෙලා හිටපන්. මොන වුණත් ඒවා හදනු කියලා ආත. එන ආත මේ පුදුම හැකියාවක් තියෙන්නේ. वाह क्या सीन है। යනවා නම් අනේ මං අරන් යන තැනකට යන්න රත්තරන්. දෙන්නටම යන්න පුළුවන් පොලිසිය. Do it! Just do it! සුමිහිරි පානේ පදමට ගාලා හිත මැරුණත් හිතට සැපයි අද ජොලි කරලා. මොකටද විස්කි බැන්දි බොමු අපි කොත්ත මල්ලි. දැන් අපි මොකද්ද සුනිල් කරන්න ඕනේ? දැන් අපි මොකද්ද සුනිල් කරන්න ඕනේ?. අපි ඈතට ඈතට පා නගලා ඝන වනාන්තරේ අතද මං වෙමු වසන්ත මල් කොමුවේ. මේ රැවුල ගිනි අරන් ඉන්න වෙලාවේ පිස්සු කෙරෙන්න එපා වික්ටර්. අපිට අතරමං වෙච්ච ඒවා ගන්න වෙලාවක්. කර්ෆියු වුණත් බලන්න නවත්තලා ඉඳලා තියෙන මිනිස්සු. මාළගිරවියේ මාළගිරවියේ මට නුඹත් එක්ක අපේ ගමට පියාඹන්න ආසයි. හෙලෝ ගුවන් හමුදාව අමතන්න. ගියර සමග අහසින් යන පුද්ගලයෙක් දුටුවොත් මහා මත්පැන් ඔගුරු ගන්න. මම එක දිගට පෝස්ට් එක කියවන්නේ කම්මැලි නිසා. අපි එක දිගට කියවා යමු. ඉතින් කලින් කියවනේ කට්ටිය දැකලා තියෙන මේවා. ඉරිදාට පල්ලියේ සඳුදාට පන්තියේ අඟහරුවාදත් ඔබව යළි හමු වෙමි. බදා බ්‍රහස්පතින්දා සිප ගන්න සිකුරාදා. ඉරිදාටත් බෑ, සඳුදාටත් බෑ, අඟහරුවාදත් බෑ. දිගටම ඇඳුමේ නීතිය තෝවයි කෑල්ලවයි දෙන්නම දානවා ඇතුළට පඩ. Okay. ඇත්තට ඉතින් ඔය යාළුවන් බං කොරෝනා කාලේ කොහොමද හිටියේ? ජංගම දුරකථනේ කතා කරගෙන නේ. මට ඒ කාලේ කොල්ලෝ කීයක් දන්නේ නෑ. මතකද? Brother, what's that? රංචු ගැහි තැන තැන යන මගේ පෙම්වතා. බස් 2 වෙනකන් කල් දෙන්නම් උරේෂා. ඇඳුරේ නීතියට කලින් පෙම්වතාව ගෙදරට විශාල කරදරයක් වුණා නේ මේ. මා මගේ අමල් බිසෝ දොර හරින්න එපා හොඳ පරිස්සමෙන් ඉඳපන්. මට කියන්නත් කලින් හිනා යනවා ඒකට. That's my boy. Yeah, boy. හරි ආවද? හෙට හමු වෙමුද අපි? අද හමු වෙමුද අපි? හිතවතියේ. රූකාන්ත මම තවදුරටත් ආයි කියන්නේ. ගෙදර වෙලා හිටපන් යකෝ. අඳුරු කුටිය තුල දොර ගොළුලාගෙන ගයන ගීතිකා. වෝව් පට්ට. Nice. මුන් සාතල් වාක්‍යෝ දෙන්නේ. හඳ පානේ මග අඳුරේ අත් පටලා යමු ආයේ. ජ්‍යෙෂ්ඨ පුරවැසියෙක් වුණාම ඊට වඩා වගකීම් සහගත විදිහට හැසිරෙන්න ඕනේ. ඔබ ඈතින් ඉඳන් ඉන්න. අපි ලස්සනට තාලු දෙමු. ඔබ ඈතින් ඉඳන් ඉන්නවද රත්. Okay. ඔබ ඈතින් ඉඳන් ඉන්න තාලයක්. ඔබ ඈතින් ඉඳන් ඉන්නවද රත්තරන් මං ගාවින්ම උණුහුම නොදී. Oh my God! ඒක හොඳයි. සිතින් විතරක් පෙම් කරන්නම් දුරින් හිඳ ඔබ දෙස බලන්නම් ළංව. That is right පුතා. අවම වශයෙන් මීටරයක් දුර ඉඳන් බලපන්. Okay. දුරකථනයකින් ඔබ අමතමින් හමු විය නොහැකි නිසා ඉතාමත් හොඳ තීරණයක්. පෙනෙන පෙනෙන නොපෙනෙන දුරක ඉඳන් නුඹ ඇවිත් හිත ළඟට හොරෙන් ආවාට නොකියාම ජීවිතෙන් නවතින්න හිතුවාද ආයෙමත් ආදරෙන්. මීටරයක් දුරින් හිටියා නම් ඇති ආත්ම. සැන්දෑ අහස වගේ සැරසේ මට ඉන්න කියා කියන්න ඇයි ඔබ නාවේ? මා රිදවන්නට සිතුවේ. මං සින්දු දන්නේ නෑ නෑ ඌ ආවේ දැන් රිමාන්ඩ් එකේ ඉන්නේ. ඔව්. ඔබ එන්න සුළඟේ රැවටිලා මා ඉන්නේ ඔබ දැන් ඒ කියා මුදු හංස තටුවේ සැතපිලා පෙම් කරමු රහසේ තනි වෙලා ලබැඳියේ ලබැඳියේ. එච්චර දුරට ගියේ නැහැ. අං දෙකක් තිබ්බට ගොන් වැඩ කරන්න එපා. මේ සම්පූර්ණයෙන්ම නීති විරෝධී. ඔබට සතුටුයිද දැන්? තත්ත්වය 100%ක් පාලනය වන තෙක් අපට සතුටු වෙන්න බෑ. මං ඉතාලි ගියේ තනි වුණා. ඔයා තනි වුණාට අනිත් හැත්තම ආවනේ ධනපාල. ඉවරයි. සිරිකුසා සිසිලියා දූපතේ කතාලියා ජිනුවා මසීනා ඔබව මා රැවටුවා මර්මිලා තෙරේසා खत्म। මුළු මං ඉතාලියේ තනි වුණා. වේණු මං ඉතාලියේ තනි වුණා. මං හිතන්නේ ඒකෙන් තමයි වෙන්නේ. ඉවරයි. අද දැන් මෙව්වා ඉතින් ලොකු ආතල් නෙමෙයි කර්ෆියු කාලේ තියෙන ආතල් ටිකක්. ඒ කාලෙට ආයෙ යන්න ලැබුණොත් අයියෝ මම නම් යන්නේ නෑ. මට දැන් ඉන්න කාලෙනුත් ඉස්සරහට ගිහිල්ලා මොකද්ද වෙන්නේ කියලා බලන්න තිබ්බොත් ඇති. හරි එහෙනම් අදට ඇති. මං ගිහින් එන්නම්. බයි බයි..